प्रश्न साकर वीडियो मालावे दर्शक सह लघुगणक संबंध तुंगेन वीडियो पल वीडियो डिस्क्रिप्शन पीडीएफ लिंक प्रश्न डाउनलोड कर डाउनलोड करेंटर सार्थक वीडियो करते हर तीस गेटल अगे स्वयं के प्रकाशन दीलतेनवा लोग दहायपादेट पहा दान लोग दहायपादेट दोलहा रीन लोग दहायपादेट तुन पद तुनाक्तेनवा पद तुनेम तेन समान पादेन तेन लघुपद एना अपि लघुपदे एलियट गन्नवा इट कालिंग मे देख बलयाक विदियट गेनियन्न ओन एनिसा अपिट लियन्न पुलुवान लोग दहायपादेट पहे देवनी बलय दान लोग दहाय पादेट दोलहा रीन लोग दहाय पादेट तुन දැන් අපිට ගන්න පුළුවන් log 10 පාදයේ පොදු සාධකයක් විදිහට එළියට පහේ දෙවනි බලය වැඩි කිරීම 12 බෙදීම 3. අපි දන්නවා සංඛ්‍යා ගුණ කරන්න තිබ්බොත් තමයි මේ විදිහට ලඝුගණක එකතු වෙන්නේ. සංඛ්‍යා බෙදන්න තිබ්බොත් තමයි ලඝුගණක අඩු වෙන්නේ. දැන් සුළු කරන්න තියෙන්නේ. වරහන් ඇතුළේ සුළු කරගමු. log 10 පාදයට පහේ දෙවනි බලය කියන්නේ 25 3 වරක් 1යි 3 වරක් 4යි කියලා කැපිලා යනවා 25 වරක් 4. log 10 පාදයට सीय के सीय आपट लिया पुलवांग मेतन पादे दहाय निशा दहाय बल आखिया लोक दहाय पादेट सीय के अन्य दहाय देवनी बल पादे सा संख्या वसमान मेतन तीन बल तमा अवसान उत्तरे ये निशापिट गांड पुलवांग अवसान पिलितुर देकाई केला प्रमिल अक्कां देक के नवा दा हताई दशम तुनाई देक वैडिकिरीम बिंदुआई दशम नमयाई अटाई हते वर्गे बेदीम वर्गमूल अटाई दशम नमयाई हताई हय यान्नट आसन नगयक निमाने कर दैन अपि आसन नगयक गन्नकोट आसन पूर्ण संख्यावट वटे मेतुकोट लेसि मेक लियन्न पुलुवन 17 වැඩි කිරීම मे आसन पूर्ण संख्यावट वटे दशम ओक्कोम अयिन वेनवा अवसानयट अयिन वेन्नी 9 9 පහට වඩා වැඩි ඉලක්කමක් නිසා මේ පැත්තට එකක් එකතු වුනහම 1යි කියලා ගන්න පුළුවන් 8 ආසන් 1ේ වර්ගය अट आसन्न पूर्ण संख्यावट वटो तटाई दशम नमे के अन्े नमे ऐके लगा पुलवा नमे वर्ग मूले यथोटे नवा दाहत्क दाहताई बेदीम नमे वर्ग मूले तुनाय दाहतट तुंगरा पह पहलवाई तुरु देखाई विस्तर तुंगरा खयाय आसन्न आगे नवा पहाय दशम हयाय के रोमिलक्कन तुने के नवा लघु गणक वगु भाविता कर वैदिलतेन प्रकाशने आगे दशम स्थान दिखकट निवरदि लेस स्वयान्न किला लघुगणक वगु भाविता कर लुलुकद्याम दीलतेन प्रकाशने लिया गंडोन बीजीय पदयाक पाविचिकर समीकरणे का मल्यन वा सोमिलाकुन एक्समान अभी दाहताई दशम तुनाई देख वैडिकिरीम बिंदुआई दशम नामेय अटाई हते वर्गय बेदीम वर्गमूल असु अटाई दशम नमयाई हताई हय मुलिम मूल बलविदेट आदागन मूल बलविदेट आदागणी एक समानाई दाहताई दशम तुनाई देख वैडिकिरीम बिंदुआई दशम नमयाई अटाई हते वर्गे बेदीम म्यालियान पुलवां अटाई दशम नमयाई हताई हये बागविनी बले डेंगापी देपैत्तरम लगुदान लोग एक समानाई लोग लोकु अरहना कैतुले तीयन विदेट मलियन वां दाहताई दशम तुनाई देख वैडिकिरीम बिंदुआई दशम नमयाई अटाई हते वर्गय बेदीम अटाई दशम नमयाई हताई हये बागविनी बले इलागट दैंग अपि वरहन प्रसारणे करन्न वरहन अयिन कर गन्न लोग दा हताई दशम तुनाई देख वैडिकिरीम वेनोट दान लोग बिंदुआई दशम नमयाई अटाई हते वर्गय बेदीम वेनोट रीन लोग अटाई दशम हत नमयाई हताई हाये बागविनी बल तेंगापीट नेम्मे बल अदाल पदे इसराट गेन पुलवा एतकोट एनवा लोग दा हताई दशम तुनाई देक दान देकाई लोग बिंदुआई दशम नमयाई अटाई हत रीन बागयाई लोग अटाई दशम नमयाई हताई हाये
කලින් වීඩියෝ බලුවේ නැති කවුරු හරි ඉන්නවා නම් කලින් වීඩියෝ බලන්න මම එතනදී පැහැදිලිව පියවර විදියට කියලා දීලා තියෙනවා කොහොමද කරන්නේ ලඝු ගණක වගු පාවිච්චි කරලා සුළු කරන ගැටලුවක් කියලා. දැන් ලඝු බලන වෙලාව 17 කියද්දී පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා. එහෙනම් අපි 1.0 දාගන්න. ධන දෙක වැඩි කිරීම මෙතන බිංදු එකක් තියෙනවා කියන්නේ ව්‍යුත්පති 1.0. ඍණ භාගයේ වැඩි කිරීම පූර්ණ සංඛ්‍යා එකක් තියෙනවා කියන්නේ 0.2. දැන් ලඝු ගණක වගුවේ බලන්න ඕන 17 17 3 2 17 3 තියෙන්නේ 23.80 ඉස්සරහා දෙකේ බැලුවොත් දෙකේ තියෙන්නේ 5 එකතු කරපුවාම 23.85 ඊළඟට 98.7 බලන්න ඕන 98.7 තියෙන ලඝු ගණකය 9943 ඊළඟට 89.76 89.7 තියෙන්නේ 9528 ඉස්සරහා 6 බලපුවාම තියෙන්නේ 3 28යි 3යි 31යි එතකොට 9531යි දැන් ගුණ කරන බෙදෙන කොටස් ටික හදා ගන්නවා මෙයා එහෙමම ලියනවා 1.2385 ධන දෙවරක් 3 6යි දෙවරක් 4 8යි දෙවරක් 9 18න් 8 එකක් ඉතුරුයි දෙවරක් 9 18 1යි 19න් 9 එකක් ඉතුරුයි ඒක ධනයි දෙවරක් 3 එක ඍණ 2යි ඍණ 2යි ධන 1යි කියන්නේ ව්‍යුත්පති 1යි අවශ්‍ය නම් ලියලා බලුවට කමක් නැහැ ඍණ 2 ධන 1 දෙන්නගේ ලකුණු වෙනස් ලොකු එකේ ලකුණු දැම්මා ඍණ 2කින් එකක් අඩු කරපුවාම 1යි ඍණ දැන් බෙදෙනවා බිංදුවට දෙවරක් 0.9 9ට දෙවරක් 4 8යි ඉතුරු 1යි 15ට දෙවරක් 7 14යි ඉතුරු 1යි 13ට දෙවරක් 6 12යි ඉතුරු 1යි 11ට දෙවරක් 5යි තව බෙදෙනවා හැබැයි අපි ඔතනින් නවත්තනවා දශම ස්ථාන 4න් එහාට ලඝු ගණක වගුව පාවිච්චි කරනකොට හදන්න අවශ්‍ය නැති නිසා හරි දැන් අපි පළවෙනි දෙන්න එකතු කරගමු 5යි 6යි 11න් 1 එකක් ඉතුරුයි 8යි 8යි 16යි 1යි 17න් 7 එකක් ඉතුරුයි 3යි 8යි 11යි 1යි 12න් 2 එකක් ඉතුරුයි 2යි 9යි 11යි 1යි 12න් 2 එකක් ඉතුරුයි ඒක ධනයි ධන 1යි ධන 1යි ධන 2යි ධන 2 එකතු කිරීම ඍණ 1 ධන 2 ධනයි ඍණයි ඍණ 1 දෙන්නගේ ලකුණු වෙනස් ලොකු එකේ ලකුණු ධන 2න් එකක් අඩු වුනහම 1යි ධන 1යි කියලා එන්නේ 1.0 ඍණ 0.4යි 7යි 6යි 5 දැන් අඩු කරනවා අපිට ලියන්න පුළුවන් log x සමානයි 1න් 5ක් බෑ 11න් 5ක් 6යි මෙතන තියෙන 6 6න් 6ක් 0යි 2න් 7ක් බෑ 12න් 7ක් 5යි මෙතන තියෙන 1 1න් 4ක් බෑ 11න් 4ක් 7යි මෙතන තියෙන බිඳුව බිඳුවෙන් බිඳුවක් 0යි ඕන් log ගගේ හොයාගත්තා දැන් අපි ලඝු නැති කරනවා වම් පැත්තේ x විතරක් ලිව්වා වම් පැත්තේ ලඝු නැති කරද්දී අපි දකුණු පැත්තට anti log දාන්න ඕනේ anti log 0.7යි 5යි 0.6යි දැන් 7506 කොහෙද තියෙන්නේ කියලා වගුවේ හොයන්න ඕන 7505 තියෙනවා 56 3 56යි 3යි තව එකක් මැද ඉස්සරහින් එක තියෙනවා 1 0.9 නම් පූර්ණ සංඛ්‍යා එකක් අයින් දැන් අපි ආසන්න දෙවන දශම ස්ථානයට දෙන්න ඕන නිසා මේන් මේ එක අයින් කරනවා 1 පහට වඩා අඩු නිසා කිසිම වෙනසක් කරන්නේ නැහැ 5.6යි 3 හැමම තියෙනවා ඔය තමයි 36 වෙනි ගැටලුව ඊළඟට අපි කතා කරමු 37 වෙනි ගැටලුව දීලා තිනවා 37 වෙනි ගැටලුවෙත් ලඝු ගණක වගු භාවිතා නොකොට x අගය සොයන්න කියලා සමීකරණයක් එතකොට අපි දැනගන්න ඕන ඕක සමීකරණයක් ලඝු ගණක අඩංගු සමීකරණයක් ලඝු පද තියෙනවා මැද සමාන ලකුණක් තියෙනවා එහෙනම් ඕක ලඝු ගණක සමීකරණයක් ලඝු ගණක සමීකරණ විසඳීමේ සිද්ධාන්තය තමයි දෙපැත්තෙම ලඝු පදයේ පොදු සාධකයක් විදිහට එළියට අරගෙන කපලා අයින් කරන්න ඕන. මං සම්බන්ධතාවය ලියනවා log 10 පාදයට 125 ධන 2 log 10 පාදයට 3 සමානයි 2 log 10 පාදයට x ධන log 10 පාදයට 5. දැන් දෙපැත්තෙම ලඝු පද එළියට ගමු. මෙයා බලය විදිහට ගෙනියන්න පුළුවන් log 10 පාදයට 125 වැඩි කිරීම එකතු කරද්දී
लघु गणक एकतु वेनवा किला कियन्ने संख्या गुण वेनवा मे देवनी देख तुने बलयक विदियट गिनीला लियन्न पुलुवन तुने देवनी बलय मम एकपारम हदुवे समानयि मेतन लियन्न पुलुवन log 10 पादेट x वल देवनी बलय වැඩි කිරීම පහ දැන් log 10 පාදයට log 10 පාදේ කපලා අයින් කරනවා 125 වැඩි කිරීම 3 දෙවෙනි බලය 9යි සමානයි x වර්ගය ගුණ කිරීමේ පහ මෙහෙට ගෙනාවොත් බෙදීම පහ 5 1යි 5 25යි x කියන්නේ මේ පැත්තේ වර්ගය නැති කරද්දි මේ පැත්තට මූලයක් දානවා 25 9 මූලය 25 මූලයේ 5යි 9 මූලයේ 3යි 5 3 15යි කියලා එනවා x කේ අගය आसन्न पूर्ण संख्यावट गत्तोत् अटाई दशम बिंदुआई बिंदुआई पह कियन्ने अटाई किला गन्न पुलुवन् अटे तुंगेनी मूलय වැඩි කිරීම මෙයා 10යි කියලා ගන්න පුළුවන් 10 තුන්වෙනි බලය මෙයා 25යි කියලා ගන්න පුළුවන් එතකොට 8 තුන්වෙනි මූලය කියලා කියන්නේ කීය තුන් පාරක් වැඩි කරපුවාම 8 එන්නේ කියලා බලන්න 1 එකක් එක 1 එකක් එක 1 එක තුන් පාරක් වැඩි කරොත් 1යි 2 දෙවරක් 2 4 4 වරක් 2 8 2 තුන් පාරක් වැඩි කරොත් 8යි එහෙනම් 8 කියන්නේ 2 තුන්වෙනි මූලය 2 තුන්වෙනි බලය ඒ නිසා 8 තුන්වෙනි මූලය 2යි වැඩි කිරීම 10 3 කියන්නේ 1000යි බෙදීම 25යි 25 වරක් 1යි 25 වරක් 4යි බිඳුවයි 42 2කින් වැඩි කරොත් 80ක් කියලා එනවා ආසන්නද ඊළඟට තුන්වෙනි කොටස කියන්නේ ලඝු ගණක වගු භාවිතා කොට දීලා තියෙන ප්‍රකාශනයේ අගය දශම ස්ථාන දෙකකට නිවැරදිව සොයන්න කියලා කියනවා දැන් එහෙනම් ආයෙත් ලඝු ගණක වගු භාවිතා කරන්න යන නිසා දීලා තියෙන සම්බන්ධතාවය VGA පදයක් පාවිච්චි කරලා समीकरण एक आकार लिया मंग वाई समान आई अटाई दशम बिंदु आई पाहे तुंगे निमूले वैडी किरीम नामे आई दशम नामे आई हताई तुने तुंगे नि बले बेदीम विसी हतराई दशम अटाई अटाई जै मूल बल विदियत लिया गन्नो वाई समान आई अटाई दशम बिंदु आई पाहे तुंगे निमूले क्या ने तुने नेक्टे नि बले वैडी किरीम नामे आई दशम नामे आई हताई तुने तुंगे नि बले බෙදීම 24.8යි. දැන් දෙපැත්තටම ලඝු දාන වේලාව. log y සමානයි log ලොකු අරහණක් ඇතුලේ තියෙන විදිහටම ලියනවා 8.0.53 එක්කෙනි බලය වැඩි කිරීම 9.973 තුන්වෙනි බලය බෙදීම 24.88. දැන් වරහණ අයින් කරන වේලාව. log अटाई दशम बिंदु आई पहे तुने नेक्के निबले अभी तुने नेक्के निबले इस्तर आट के नाले के पार लिया निपुण वैडिकिरी में वेनोट दान लोग नामे आई दशम नामे आई हताई तुने तुंगे निबले अत इस्तर आट के नाला लिया निपुण फिर लोग विसी हतराई दशम अटाई अटाई जन लागू बालने वेलाव तुने नेक वैडिकिरी में अटकिया दिपूर्ण संख्या एकाई एकाक कडूना में बिंदु आई दशम දාන තුන වැඩි කිරීම 9 කියද්දි පූර්ණ සංඛ්‍යා 1යි 1.0යි. ඍණ 24 කියද්දි පූර්ණ සංඛ්‍යා 2යි 1ක් අඩු වුණාම 1.0. දැන් බලන්න ඕන 80.3 ලඟ. 80.3 තියෙන්නේ 9031. ඉස්සරහ 3 බැලුවොත් තියෙන්නේ 2. එතකොට 9033යි 1.3ම. ඊළඟට 99.73 99 हते तीन अणुनाम असु हत इसरा तुने तीन एक तुनाम अणुनाम असु अट इलांट विसिहातरे अटे अट विसिहातरे अटे तीन तुंदास नमसी हतलिस पहाई इसरा अटे तीन दा हतर पहाई हतराय नमे आई हतराय एक पहाई नमे आई तुनाय तुंदास नमसी पनास नमे आई දැන් ගුණකරන බෙදෙන කොටස් ටික හදනවා බිඳුවට 3 ඒවා 0.9 ට 3 වරක් 3යි බිඳුවට 3 වරක් 0.9 3ට 3 වරක් 1යි 1යි ධන 3 වරක් 8 24 න් 4 2ක් ඉතුරුයි 3 වරක් 8 24යි 2යි 26 න් 6 2ක් ඉතුරුයි 3 වරක් 9 27යි 2යි 29 න් 9 2ක් ඉතුරුයි 3 වරක් 9 27යි 2යි
විසිනමයයි දශම ස්ථාන හතරක් අයින් කරා. ඍණ 1.39යි 5.9යි. දැන් පළවෙනි දෙන්න එකතු කරනවා. 1.4යි 5යි 1.6යි 7යි 0.9යි 9යි 3.9යි 12න් දෙක එකක් ඉතුරුයි 1.2යි 3යි. ඍණ 1.39යි 5.9යි. අඩු කරගමු. 5න් 9ක් බෑ 15න් 9ක් 6යි. මෙතන 6යි 6න් 5ක් 1යි. නමෙන් නමයක් බිඳුවයි දෙකෙන් තුනක් බෑ දොළහෙන් තුනක් නමයයි මෙතන දෙකයි දෙකෙන් එකක් එකයි ඔය තමා log y දැන් අපි log නැති කරනවා එතකොට y සමානයි anti log 1.9 නමයයි 0.16 දැන් 9016 කොහෙද තියෙන්නේ කියලා හොයනවා log ගණක වගුවේ 9016 නෑ 915 තියෙනවා 79 7 79යි 7යි ඉතුරු එක ඉස්සරහා 1 තියෙනවා 1.9 පූර්ණ සංඛ්‍යා දෙකක් අයින් කරනවා ඕකේ තියෙන දශම ස්ථාන දෙකක් විදිහට තමා පිළිතුර ඒ නිසා කොහොමද දශම ස්ථාන දෙකක් විදිහට තියෙන තියන්න කියලා කියනකොට ඔය ප්‍රමාණවත් එතකොට 37 වෙනි ගැටලුව ඉවරයි හරි ඊළඟට බලමු 38 වෙනි ගැටලුව 38 වෙනි ගැටලුව කියන්නේ ලබු ගණක වගු භාවිතා නොකොට අගේ සොයන්න කියලා කියනවා साधक ලොග් 10 පාදයට එකපාර මං හදනවා 5 මේක දින පදයක් එනම් බෙදීම 12 ඊළඟ එක ධන පදයක් නිසා ಗುಣ කිරීම විදිහට උඩට වැටෙනවා මේ දෙක මෙතන ගිනිච්චොත් දෙකේ දෙවනි පදය ඊළඟට ආයෙත් තියෙන ධන පදයක් ඒකත් උඩට ಗುಣ කිරීම 6 දැන් සුළු කරන්න තියෙන්නේ 6ට දෙවරක් 6ට 6වරක් 1යි 12ට 6වරක් 2යි ලොග් 10 පාදයට පහා වැඩි කිරීම දෙකේ දෙවනි බලය 4යි බෙදීම 2 දෙවරක් 1යි දෙවරක් 2යි හස්වරක් 2 10යි log 10 පාදයට 10 දැන් මෙතන තියෙන බලය 1යි එහෙනම් අවසාන උත්තරේ 1යි කියලා ගන්න පුළුවන් අපිට පාදයේ සංඛ්‍යාවයි සමාන නිසා ඔය රෝම ඉලක්කම් 138 වෙනි ගැටලුවේ ඊළඟ 38 වෙනි ගැටලුවේ රෝම ඉලක්කම් 2 කියනවා ආසන්නගේ නිමානය කරන්න කියලා 1.9 වැඩි කිරීම 1.342 තුන්වෙනි මූලය බෙදීම 4.886 ආසන්න ගැන විදිහට හදාගත්තොත් 1.9 ලියන්න පුළුවන් 1000 විදිහට වැඩි කිරීම මෙයා ආසන්න වෙන්නේ 1ට 1 තුන්වෙනි මූලය බෙදීම 4.8 ආසන්න 5යි කියලා ගන්න පුළුවන් එකේ තුන්වෙනි මූලය කියලා කියන්නේ කීයේ තුන් පාරක් වැඩි කරපුවාම දෙකේ ඉන්නේ බලන්න ඕන. එකේ තුන්වෙනි මූලය කියන්නේ එකයි. එතකොට එක්වරක් එක එකයි. එක්වරක් එක එකයි. එක තුන් පාරක් වැඩි කරපුවාම එකේ ඉන්නේ. පහෙන් කැපුවොත් 200යි. ආසන්න අගය 200ක් වෙනවා. දැන් රෝම ඉලක්කම් තුන කියනවා ලඝු ගණක වගු භාවිතා කොට දීලා තියෙන ප්‍රකාශනයේ මේ ප්‍රකාශනයමයි තියෙන්නේ. අගය ආසන්න දශම ස්ථාන දෙකකට නිවැරදිව සොයන්න කියලා කියනවා. එහෙනම් කලින් වගේමයි ලඝු ගණක වගු පාවිච්චි කරලා සුළු කරනකොට අපි කරන්නේ පූර්ණ විරතින සම්බන්ධතාවය ඉංග්‍රීසි අකුරක් එක්ක සමීකරණයක් විදිහට ලියා ගන්නවා. අනේ ඒකට අපිට ලියන්න පුළුවන් අංගනම් සිම්පල්ලි ඒ සමානයි දීලා තියෙන සම්බන්ධතාවය දෙනවා 1.9 වැඩි කිරීම 1.342 තුන්වෙනි මූලය බෙදීම 4.886 දැන් අපිට පුළුවන් මූල බල විදියට ලියා ගන්න. එතකොට 1.9 ප්‍රශ්නයක් නැහැ වැඩි කිරීම 1.342 තුන්වෙනි මූලය කියන්නේ තුනෙන් එක්වෙනි බලය බෙදීම 4.886
මූල බල විදියට ලියාගත්තා දැන් දෙපැත්තටම ලඝු දාන්න යන්නේ log a සමානයි log පරහණක් ඇතුලේ තියෙන විදියටම ලියනවා 1009 වැඩි කිරීම 1.342 තුනෙන් එක් වෙන බලය බෙදීම 4.886 පරහණ අයින් කරනවා log 1009 වැඩි කිරීම වෙනුවට ධන log 1.342 තුනෙන් එක් වෙන බලය ඍණ ආයත log 4.886 දැන් මේ මේ තුනෙන් එක් වෙන බලය ඉස්සරහට ගෙනවා ගුණිතයක් විදිහට log 1009 ධන තුනෙන් එකයි log 1.342 ඍණ log 4.886 සමාන කිරීම දැම්මා දැන් ලඝු බලන්න යන්නේ 1009 කියද්දී පූර්ණ සංඛ්‍යා 4යි එහෙනම් අපි ගන්නේ 3.0 ඉලක්කම් 4කට ඉඳ තිබ්බා ධන 3න් 1 වැඩි කිරීම 1 පූර්ණ සංඛ්‍යාවයි 0.0 ඍණ පූර්ණ සංඛ්‍යා 1යි 0.0 දැන් බලන්න 10.9 ලඝු 10.0 තියෙන බිංදු 4ක් ඉස්සරහා 9 තියෙනවා 37 එතකොට බිංදු 2.37 කියන්නේ 10.9 13 4 2 13 4 ලඝු බැලුවොත් 1271 ඉස්සරහා 2 තියෙනවා 6 1277 එකතු වුණා 48 8 6 ලඝු 48 8 තියෙනවා 68 84 ඉස්සරහා 6 තියෙනවා 5 එතකොට 68 89 එකතු වුණාම 89 දැන් බෙදෙන කෑල්ල හදා ගන්න ඕන පළවෙනි පදේ මම එහෙමම ලියනවා 3.0.37 ධන බිංදුවට 3.0.1 දශම 1ට 3.0.2 12ට 3.4 හතක තුන් වරක් 2යි ඉතුරු 1යි 17ක තුන් වරක් 5යි ඉතුරු දෙකක් තියෙනවා එකට කරන්න දෙයක් නැහැ ඍණ 0.6යි 8යි 8යි 9යි දැන් පළවෙනි දෙක එකතු කරනවා 7යි 5යි 12න් දෙක එකක් ඉතුරුයි 3යි 2යි 5යි 1යි 6යි 0.4යි 4යි 0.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 
අඩුකිරීම බිංදු අයි දශම හයයි අටයි අටයි නම දැන් අඩු කරන්න ඕන අපිට ලියන්න පුළුවන් log a සමානයි අඩු කරනවා දෙකෙන් නමයක් බෑ 12න් නමයක් 3යි මෙතන තියෙන්නේ 5යි 5න් 8ක් බෑ 15න් 8ක් 7යි මෙතන තියෙන්නේ 3යි 3න් 8ක් බෑ 13න් 8ක් 5යි මෙතන තියෙන්නේ 9යි 9න් 6ක් 3යි මෙතන තියෙන්නේ 2යි 2කින් බිංදුවක් 2යි 2.3යි 5යි 7යි 3 දැන් මේ පැත්තේ log නැති කරනවා a සමානයි anti log 2.3යි 5යි 7යි 3 පූර්ණ සංඛ්‍යා පැත්තේ 2.3 තියෙන එක අපි පස්සේ බලමු 3573 කොහෙද තියෙන්නේ කියලා හොයන්න ඕන 3500 हट तीनवा विशिदे के हाते विशिदे काई हाताई हटे इंदर हट तुम टेन दाव दाहतुन अक्कोन इसरा बल को हम दाहतुन ने आसान संख्या दो लाह तीनवा हाय देखाई दशम नाम पूर्ण संख्या तुम आप काइंग करा आसान ने दिवन दशम स्थान एक वैन लिखी हुआ टपी डाल उत्तर आसान ने दशम स्थान एक आप पितर आई एक सा उत्तर ये मित्र नागेट बिंदु अक डाल दशम स्थान देख कर दिया ने पुलो दशम स्थान देखा कावी ने तीन सात मां बिंदु अक देख ඔය 38 වෙනි ගැටලුව ඊළඟට බලමු 39 වෙනි ගැටලුව 39 වෙනි ගැටලුවේ රෝම ඉලක්කම් එකේ කියන්නේ ලඝු ගණක වගු භාවිතා නොකොට x යගේ සරණ කියලා කියනවා. එතනක් තියෙන්නේ ලඝු ගණක සමීකරණයක්. අපිට ලඝු ගණක සමීකරණේ විසඳන්න වෙනවා. ඒතකොට ලඝු ගණක සමීකරණ විසඳීමේ නීතිය තමයි සමාන ලකුණෙන් දෙපැත්තේ ලඝු පදයේ එළියට අරගෙන බලනවා ලඝු පද වල පාද සමානයිද කියලා. පාද සමානයි නම් කපලා අයින් කරනවා. 39 රෝම ඉලක්කම් එක කියන්නේ log
दहाय पादे टेक्स दान देखा ही लोग दहाय पादे टे हाथर समान आई लोग दहाय पादे टे हैप्पी देखा दान तुनाई लोग दहाय पादे टे देखा तें देखे मैं लोग दहाय पादे ये टे करना ये टे करने का लिंग अभी इस तरह तीन गुणित विधि रहती है ना मैं देखा तुनवा के संख्या भाव विधि था लोग दहाय पादे टेक्स दान लोग दहाय पादे टे हाथर देवनी पादे समान आई लोग दहाय पादे टे हैत्ते देख दान लोग दहाय पादे टे देखे तुमने नहीं पाए लोग दहाय पादे ये टे कामु तोड़े ना वा एक स्वैडी की री महातरे देव नहीं पाए समान आई मैं पहले तो लोग दहाय पादे ये टे का था मैं हैत्ते देख वैडी की री में देखे तुमने नहीं पाए लागू पादे के तुझे लाती ना क्या क्या ने संख्या गुणे में नो එන් ලොග් 10 පාදයේ ලොග් 10 පාදයේ දෙපැත්තකින් අයින් කරන්න පුළුවන් කපලා x වැඩි කිරීම 4 දෙවෙනි බලය කියන්නේ 16යි සමානයි 72 වැඩි කිරීම 2 3 වෙනි බලය 8යි x සමානයි 72 වැඩි කිරීම 8 බෙදීම 16 කපන්න පුළුවන් 8යි 16යි 8 කා 3 වයි 1යි 16 ද 8 වයි 2යි 72 දෙකෙන් බෙදුවොත් 36යි කියලා එනවා ඔන්න x යන්නේ වර රොමිලක් තන් ඉතිරයි. ඊළඟ රොමිලක් තන් දෙකේ කියනවා ලග්ගණක වගු භාවිතා නොකොට අගේ නිමාණය කරන්න කියලා ප්‍රකාශනයක් දීලා තියෙනවා. ඊළඟ දින ප්‍රකාශනයේ ලියාගත්තොත් 15.83 වැඩි කිරීම වර්ගමූල 81.32 බෙදීම 0.9726 වැඩි කිරීම 6.12 වගේ ආසන්න ගෙන්ගමු 15.8 ආසන්න වෙන්නේ 16ට වැඩි කිරීම න්‍යා ආසන්න වෙන්නේ 81ට න්‍යාගේ ආසන්නගේ 1.9 කියන්නේ 1ට කිට්ටු වර්ගයක් න්‍යා ආසන්න වෙන්නේ 6ට දැන් අපිට ලියන්න පුළුවන් 16 වැඩි කිරීම 81 මූලයේ 9යි 1වරක් 6යි කපමු 9ට 3වරක් 3යි 6ට 3වරක් 2යි 2වරක් 1යි 2වරක් 8යි 8වරක් 3 24යි කියලා එනවා. එහෙනම් දීලා තියෙන ප්‍රකාශනයේ ආසන්න අගය 24යි. ඊළඟට ওই ප්‍රකාශනය සුළු කරන්න ඕන ලඝු ගණක වගු භාවිතා කරලා සුළු කරලා ආසන්න දෙවන දශම ස්ථානයේ දෙන්න වෙනවා උත්තරේ. ආසන්න දෙවන දශම ස්ථානයට අහන්නේ. ක්‍රම ලක්කම් 3. දීලා තියෙන ප්‍රකාශනය අපි ලියනවා විජිය පදයකට සමාන කරලා සමීකරණයක් විදිහට. මම ලියනනම් p සමානයි 15.83 වැඩි කිරීම වර්ගමූල 81.32 බෙදීම 0.9726 වැඩි කිරීම 6.12 වගේ. දැන් මූල බල විදිහට ලියන්න ඕන. p සමානයි 15.83 වැඩි කිරීම 81.32 කෙලිම වර්ගමූලයේ තියෙන නිසා භාග වෙලි බලය බෙදීම 0.9726 වැඩි කිරීම 6.12 තුන්වෙනි බලය. හරි දැන් අපි මූල බල විදියට ලියාගෙන ඉවරයි. ඊළඟ තියෙන ප්‍රකාශනයේ දෙපැත්තටම ලබු ගන්න ඕන. එහෙනම් අපිට ලියන්න පුළුවන් log p සමානයි log 15.83 වැඩි කිරීම 81.32 භාග වෙනි බලය බෙදීම 0.9726 වැඩි කිරීම 6.12 තුන්වෙනි බලය. දැන් වරහන් ඉවත් කරන්න ඕන. වරහන් ඉවත් කරද්දී log 15.83 ගුණ කිරීමේ සම්බන්ධතාවයක් තියෙන නිසා එකතු කිරීම දාලා ලියන්නේ log 81.32 භාග වෙනි බලය. ලඟ මෙයා බෙදීම තියෙන්නේ. එනිසා අඩු කිරීම log 0.9726. දැන් මෙතන සම්බන්ධතාවයක් ගුණ කිරීමක් විදියට තිබ්බට බෙදීමේ ඉරෙන් යට තියෙන්නේ. බෙදීමේ ඉරෙන් යට තියෙනවා කියන්නේ එයත් බෙදීමක්. ඍණ log 6.12 තුන්වෙනි බලය. දැන් මේ භාග වෙනි බලයයි තුන්වෙනි බලයයි කියන දෙක අදාළ පදේ ඉස්සරහට ගියන ඕන. එතකොට එනවා log 15.83 ධන භාගයයි log 81.32 ඍණ
log बिंदु आय दिशा में नामे आय हाथा आय देखा आय खाय ठीक है देखे तूना इससे राट करता हूँ तूना ही log खाय आय दिशा में काय देखा दें लागू बनाने अन्य फले ने के पहला वाय दिशा में क्या अति पूर्ण संख्या देखा ही एकाक कटवें ना पी काय दिशा में की लगा गए इलाक का नातर कटी देती ना दान है बागे रड़ी की दीम असु एक क्या अति पूर्ण संख्या देखा ही इकाई दिशा में ठीक है बिंदु आय दिशा में क्या है एक बिंदु आती है ना निशा अभियुति इकाई दिशा में आय त्रिन है तूने रड़ी की दीम हाय क्या अति पूर्ण संख्या इकाई बिंदु आय दिशा में तेल लागू बलन हुआ पहलवे अटे तूना पहलवे अटे लागू बलो तीन एक दस खाने से आसु हाथर इस तरह तुम्हें बलो तटाई एक तो वरुते ना एक दस खाने से अनुपाय इलाट असुए के तुने देख असुए के तुने के नवा नमदा से किसी एक इस तरह देखे थे नवा एक तो एक तो नाम नमदास इकसी देखा है अनुहाते देखे हाय अनुहाते देखे थे नवा अनुहाटाई हत्यात इस तरह हाय बेलो तीन तुने हत्यात है तुना यासुआई अनुहाटाई असुब इलाट हटे के देखे लागू हटे के देखे थे इन्ने हत्याटाई हटाट दें वेदन गुण करने के लिए लिखा था करना मैं आये में मरी ना इकाई दशमन इकाई नामे आई पहा दान है इकट्ठे देखिए वह बिंदु आई दशम दान नामे इकट्ठे देवराक नामे दहाटा इतुरेकाई इकोलाट देवराक पहाई इतुरेकाई दहाई देवराक पहाई देखते देवराक इकाई फ्रीन है व्यूति इकाई दशम नामे आई अटाई अटाई बिंदु फ्रीन है तूने मेडी करना वा तुम्हारा कट इसे आता है यहां तक देखा कितनी तुम्हारा काई दहाटाई दिखाई विशेष बिंदु देखा कितनी तुम्हारा कट इसे आता है दिखाई विशेष हाई हाई देखा कितनी तुम्हारा कट विशेष काई दिखाई विशेष तुनाई दशम स्थान हाथ रख पहन कर दें कल्पना में खतन दे देना मैं आप दान पादयाक मैं आप दान पादयाक ये दिन ना के लपुरु समान है इंसान दिन ना के दुकरान नोन दाना उत्तर एक माई है पाई का है नामे आई पाई दाह तरे हाथ रे का कितरुई नामे आई पाई दाह तरे का पहले में पाई का कितरुई इकाई नामे आई दाह है इकाई कुलाई नीति का कितरुई इकाई इकाई दिखाई ओम पाले नी पद देखे के दुकरा इलाके टे मैत्री ने पादयाक मैत्री ने पादयाक दिन ना के लक्षण समान है तीन लक्षण में दान वारी ने तेंगे के दुकर नवा बिंदु आई हाथ रे अटाई बिंदु आई अटाई अटाई हाई दाह तरे हाथ रे का कितरुई नामे आई इकाई दाह है तुने दाह तुने तुने का कितरुई एक दाना है दाने का ही मेरी ने का एक तो नाम बिंदु आई दाने का ही ने का ही बिंदु आई देखा एक तो नाम देखा है बिना रखूं तो तिब्बत आप एक तो कराने में देना के लिए कल्पना आएगा देन दोनों दें इलाके आप उत्तर देखा तो कराने दोनों है मालिन वा लोपी समान आई हाय घटरक देखा ही हतरें घटक बैठ रहा हतरें घटक खाया ही इतने तीन हतराई हतरें हतराक बिंदु आई इकें तुनाक बै एक लाहें तुनाक अटाई इतने दिन में एक एक रीन देकर एक रीन देकर क्या आदमी लोग को एक लाखों रीन आगे ने व्यूती देखें निकाल कर दूंगा को हम इकाई व्यूती इकाई दशम तंग अभी ध्यान रहो ना व्यूती इकाक तीन निशान एक बिंदु आप दानो हम वेले में बिंदु किया दें मत एक बिंदु अगर तो पास से तमा दशम दिलती व्यूति पाहक तिब्बत बिंदु पाहक दाना है भाई बिंदु आई दशन बिंदु हतराक किया गया है व्यूति तुनाक तिब्बत बिंदु तुनाक दाना बिंदु आई दशन बिंदु आई किया गया है दें हुए अंडों ना सो आई हटा देगा अट दास हटा देगा कि कोई तो दिए निकल रहा लगभग ना को आ गई अट दास हटा देगा हर ये टम तीन वा हटा हाथरे बिंदु हटा हाथरे बिंदु දැන් දශම ස්ථාන දෙකකට වරන නිසා මම අයින් කරන්න ඕන බිංදුව කියන්නේ පහට අඩු එකක් අයින් කරා කියලා මේ පැත්ත වෙනසක් වෙන්නේ නැහැ 0.64 කියලා එනවා අවසාන උත්තරේ දශම ස්ථාන දෙකකට දුන්නාම හරි ඊළඟට බලමු 40 වෙනි ගැටලුව 40 වෙනි ගැටලුවේ ආ කොටස ලඝු ගණක වගු භාවිතා නොකර සුළු කරන්න කියලා දීලා තියෙනවා 40 වෙනි ගැටලුවේ ආ කොටස තුරෙන් එකයි log दहाय पादे के विषय आता
धन देखाई लोक दहाय पादेट पहा धन लोक दहाय पादेट एक्स ऋण लोक दहाय पादेट खतरे नेक ऋण लोक दहाय पादेट तुराई एक्स हम पद एक में लोक के लिए टकाने होने लोक के लिए टकाने का ली मैं इस रात तीन संख्या बाले में तीर गिनी हूँ लोक दहाय पादेट विशेषते तुने नेक करी बाले दान लोक दहाय पादेट पाहे देवरी बाले दान लोक दहाय पादेट एक्स प्रीना लोक दहाय पादेट हाथरे एकल प्रीना लोक दहाय पादेट तुना एक्स बैंग लघु पादे पुद्ध साधक एक पिदे डेली एक गंडे हैं लघु पादे पुद्ध साधक एक पिदे डेली एक गंडी लोक दहाय पादेट पराण पटंगता विसी हाते तुने नेक के लिए बने दान गुण के लिए पाहे देवनी बने विसी पाहे के लमा दिया करना गुण के लिए एक्स अटू किरी मक्ते ने निसा बेदीम हातरे नेक आयत अटू किरी मक्ते ने निसा बेदीम एरे न्याटा लिए नवा तुनाई एक्स एक्स से एक्स कैपिल है नवा तें सुरू करांड तेर ने लोग दहाय पाद एट विसी हाते तुने नेक पे निबाले क्या ने अपे काली सुरू करला तेर नवा विसी हाते तुने नेक पे निबाले तेर दी ओके सुरू करांड ने विसी हाते क्या ने किये तुमने निबाले दे केला लिया करना तुने नेक पे निबाले ममली हुआ विस्यात क्या ने किए तुमने निबाले देखे लालियान नोड़ना तुने तुमने निबाले तमाम विस्यात दें बाले पे बाले शुरू कर पुहाम मैं क्या कह लिया ना तुनाई के लेना उत्तरी मेरा मैं विस्याते तुने नेक पे निबाले उत्तरी तुनाई वैरी के लिए मैं विसी पाहा मम्मे लोको वेदी में इर टैटी थे ना इक्का वैरी के लिए मैं तुना लिया करना मैं हाथर उड़ते हैं අතර උඩට කි විදිය පැහැදිලි නැත්නම් බලාගන්න. 3 වැඩි කිරීම 25. මේන් මේ ලොකු බෙදීමේ ඉර වෙනුවට අපි බෙදීමේ ලකුණක් දැම්මොත්. බෙදීමේ ලකුණක් දැම්මොත් 4න් 3න් බෙදන්න තියෙන්නේ. 1වරක් තුන 3යි බෙදීම 4. එතකොට 3 වැඩි කිරීම 25 බෙදීම ගුණ කිරීමක් කරොත් උඩයට මාරු වෙනවා. බොහොම ඔය විදිහට තමයි බෙදීමේ ඉරට යටින් තියෙන පද පෙළේ නෙවෙයි ඉගත් යටින් තියෙන හතර අපිට උඩට ගිනියලා යන්න පුළුවන්. දැන් තුරට තුර කැපිලා යනවා. log 10 පාදයට 25 වරක් හතර 100යි. log 10 පාදයට 100 කියන්නේ 10 දෙවෙනි බලයේ උත්තරේ 2යි. ඔම් පළවෙනි කොටස. ඊළඟට ක්‍රම ඉලක්කම් දෙක දැන් ගොඩක් වෙලාවට මේ වගේ x වගේ පදයකට මිශ්‍ර කරලා දීපුවාම හිතන්නේ අදන් අමාරු වෙයි කියලා. හැබැයි අවසානයේ අපි අර පාවිච්චි කරපු නීති ටිකම පාවිච්චි කරගෙන යද්දී ගුණිත බල විදියට හදාගත්තා. ලඝු පදේ විදියට ගත්තා. ඔය විදියට හදාගෙන යනකොට x x නිකම්ම කැපිලා ගියා. ප්‍රම ඉලක්කම් දෙක කියනවා ලඝු ගණක වගු භාවිතා නොකොට අගේ නිමානය කරන්න කියලා ප්‍රකාශනයක් දීලා තියෙනවා. නැහැ. ආ කොටසේ කියන්නේ රෝමි ලක්කම් එක ආ කොටසේ රෝමි ලක්කම් එකේ තියෙන දිලා තියෙන ප්‍රකාශනයේ අගය ලඝු ගණක වගු භාවිතා නොකොට නිමානය කරන්න කියලා. එතකොට නිමානය කරනකොට ආසන්න අගයක් ගන්න කියලා කියන්නේ. මම දිලා තියෙන සම්බන්ධතාවයේ දිලා තියෙන ප්‍රකාශනය මේ විදිහටම කියනවා. එතකොට එනවා 30.05 වර්ගය වැඩි කිරීම 0.08 1 බෙදීම 9.8863 වර්ගමූලය ඔය තමයි දිලා තියෙන ප්‍රකාශනය ආ කොටසේ රෝමි ලක්කම් 1 30.05 ආසන්න 30 කියලා ගන්න පුළුවන් වැඩි කිරීම මෙතන සුළු කරද්දී 81 බෙදීම 10යි කියලා මම ලියා ගන්නවා දශම නැති කරගත්ත අසුරක බෙදීම 10යි කියලා ලියාගත්තා. වැඩි කිරීම 9.8 කියන්නේ 10යි. දශම නැති කරලා 81 බෙදීම 10යි කියලා ගත්තා. එතකොට 30 වැඩි කිරීම
असुए मूले नाम यकती दहदाह दहदाह मूले क्या कैन सी आई सीय वैडी की लीम सीय तमा दहदाह बिंदु बिंदु कटिले नवा तुम रखना में विषयता है विषयत वेदी में दहाय के अन्य दिखाई दुष्म हाथा ही किले नवा संग बोले आय क्या ना पहले विनय के मगरे तिहाई दशम बिंदु आय पास संग समान में नित्य टनी साथ तिहाई के लगता और गैप की ना इतना तो बोलते नितंद देने वाले तिहे वैडी की लीम तिहे इन्होंने बिंदु ऐसा बिंदु आई इकाई हटाई एक कीने के लिया करता असुवे के बिंदी में दाह है किला दशमान तिकर ला उड़े पैती दशम स्थान तुम अपने तिकर पुनसाय अटर दाह दा नामे ऐसे माटे दाह है किला करता तो उटा असुवे के मूले नामे आई दाह दाह है मूले सी आई किला करने को बिंदु देख क्या पिला गया मत तुम रख तुम नामे आई नमो रख नामे असुवे का ही किले नवासा नहीं होते इलाके रोमिला का देखे के नवा ලග්වනක වගු භාවිත කරමින් ගණනය කරන්න කියලා කියනවා කියන්නේ. පන්දිලා තියෙන සම්බන්ධතාවයේ විදිහටම දෙනවා ලියන්නේ හැබැයි VG පදයකට සමාන කරලා. මම ගන්නවා m සමානයි 30.05 වර්ගය වැඩි කිරීම 0.08 එක බෙදීම 9.863 වර්ගමූලය. දැන් පළවෙනි පියවර විදිහට මූල බල විදිහට ලියන්න ඕන m සමානයි 30.05 වර්ගය වැඩි කිරීම 0.081 වර්ගමූලය කියන්නේ භාගවෙනි බලය බෙදීම 9.863 වර්ගමූලය කියන්නේ භාගවෙනි බලය දැන් දෙපැත්තටම ලකු දාන්න යන්නේ දෙපැත්තටම ලකු දානකොට लोग्यम समान है लोग्यम समान है लोग केन विदेट में लेनों आराना क्यत्रे तिहाई दशम बिंदुआई पाहे वार्गे पेडिकिलीम बिंदुआई दशम बिंदुआई अटाई के बागवेनी बले बेदीम नमेय दशम अटाई हयाई तुने बागवेनी बले ते वराना इंकरनवा लोग तिहाई दशम बिंदु आई पाहे वर्ग दान लोग बिंदु आई दशम बिंदु आई अटाई के बाग विनी बाले पिन लोग नामे आई दशम अटाई हाय तुने बाग विनी बाले दें बाले टिके इस तरह गंदे अंडे दिखाई लोग तिहाई दशम बिंदु आई पाहा दान बाग आई लोग बिंदु आई दशम बिंदु आई अटाई के रीन වර්ගයයි ලොග් 9.863 දැන් ලඝු බලන වෙලා දෙක වැඩි කිරීම පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා 1.0 ධන භාගය වැඩි කිරීම බිංදු දෙකක් තියෙන නිසා ව්‍යුත්පති 1.0 බිංදු ගානට සමාන ව්‍යුත්පති ගානක් ගන්න භාගය වැඩි කිරීම පූර්ණ සංඛ්‍යා 1.0 දැන් ලඝු බලන්න ඕන तिहे बिंदुए पाह तिहे बिंदुए तेरो हारदास हत्सीय हत्या एक इसरा पाहे तेरो हाथ दोड़ हारदास हत्सीय हत्या आता है इधर एक असुए के बिंदु असुए के इतना ही तीन ने तोड़ इसरा के बिंदु दाल बनाए हुए थे असुए के बिंदु के अने नमदास असु पाहे इलागटे अनुवाटे हाये तुने අනුවටේ 6 තියෙනවා 99 39 තුනේ තියෙනවා 1 99 40 දැන් ගුණ කරන දෙදෙන කොටස් ටික සිදු කර ගන්න ඕන පළවෙනි පදයේ දෙකෙන් වැඩි කරමු දෙවරක් 16න් 6 එකක් ඉතුරුයි දෙවරක් 14යි 1යි 15න් 5 එකක් ඉතුරුයි දෙවරක් 14යි 1යි 15න් 5 එකක් ඉතුරුයි දෙවරක් 48යි 1යි 9යි දෙවරක් 2යි ධන ඍණ 2 දෙකෙන් බෙදපුවාම ඍණ 1යි දශම 9ට දෙවරක් 4යි බිංදුවට දෙවරක් 0යි 10ට දෙවරක් 5යි 8ට දෙවරක් 4යි 5ට දෙවරක් 2යි තව බෙදලා ඉවර නැහැ උනාට කරන්න දෙයක් නැහැ ඍණ
බිඳුවට දෙවරක් 0යි 9ට දෙවරක් 4 8 1 19ට දෙවරක් 9 18 1 14ට දෙවරක් 7 0යි පළවෙනි පද දෙක එකතු කරගමු ඒ දෙන්නම දන්න නිසා 6 2 8 5 4 9යි 5 5 10 1ක් ඉතුරුයි 9යි 4යි 13යි 1යි 14ෙන් 4 එකක් ඉතුරුයි 1යි 2යි 3යි 3 එකතු කිරීම ඍණ 1 3 එකතු කිරීම ඍණ 1 වරහණයන් කරොත් 3 ධනයි ඍණයි ඍණ 1 3න් 1ක් 2යි 2යි දශම කියලා එන්නේ ඍණ යාපත දෙන්නේ 0.4යි 9යි 7යි 0 අටෙන් 0ක් 8යි 9ෙන් 7ක් 2යි 0ෙන් 9ක් බෑ 10ෙන් 9ක් 1යි මෙතන තියෙන්නේ 3යි 3ෙන් 4ක් බෑ 13ෙන් 4ක් 9යි මෙතන 1 1ෙන් 0ක් 1යි ඕන් දැනෙනවා ලොග් ගේම් කරේ විදිහට එනවා ලොග් නැති කරලා ඉන් විතරක් කියද්දි මේ පැත්තට ඇන්ටි ලොග් ගන්නවා ඇන්ටි ලොග් 1.9128 ලග්වන පදේ කොහෙද තියෙන්නේ කියලා හෙව්වොත් 9128 හරියටම තියෙනවා 818 818යි 1.9 පූර්ණ සංඛ්‍යා දෙකක් අයින් කරනවා දැන් ඔතනත් අපි ගණන ඇහුවේ ලග්ගණක වගු භාවිත කරමින් ගණනය කරන්න කියලා විතරයි ඒ නිසා දශම ස්ථාන ගානේ ප්‍රශ්නයක් නැහැ උත්තරය විදිහට කියන්න පුළුවන් ඔය තමයි 40 වෙනි ගැටලුවේ පිළිතුර හරි දැන් බලමු 41 වෙනි ගානේ ආ කොටස කියන්නේ සුළු කරන්න කියලා ඉඳලා දෙනා දර්ශක සම්බන්ධතාවය 41 වෙනි ගානේ ආ කොටස ඉඳලා දෙනා සම්බන්ධතාවයක් මම කියන්නම් 4යි ඒවල ඍණ දෙවෙනි බලය බෙදීම 9යි x වල දෙවෙනි බලය සම්පූර්ණ එකේ ඍණ භාග වෙනි බලය දැන් ඔක දර්ශක සම්බන්ධතාවයක් දර්ශක ප්‍රකාශනය දර්ශක ප්‍රකාශන සුළු කරද්දී අපි මතක තියාගන්න ඕන දර්ශක ප්‍රකාශන සුළු කිරීමේ අනුපිළිවෙලක් තියෙනවා ඒ අනුපිළිවෙල අනුව තමයි අපි සුළු කිරීම කරගෙන යන්න වෙන්නේ එතකොට දර්ශක ප්‍රකාශන සුළු කිරීමේ අනුපිළිවෙලේ පළවෙනියට අපිට හම්බෙන්නේ බලයක බලය සුළු කිරීම එතකොට බලයක බලය සුළු කරගමු මම කියනවා 4යි ඒවල ඍණ දෙවෙනි බලය බෙදීමේ ලකුණ වෙනුවට බෙදීමේ ඉර දාලා යටින් දිනනවා 9යි x වර්ගය ඍණ භාග වෙනි බලය දැන් බලයක බලය සුළු කරන්න පුළුවන් මම 4 ලියනවා දෙවෙනි බලයක් විදිහට හේතුව මෙතන දර්ශකයේ හරය විදිහට තියෙන දෙක දෙකේ දෙවෙනි බලය ඒවල ඍණ දෙවෙනි බලය බෙදීම 9ක් ලියනවා දෙවෙනි බලයක් විදිහට 3ේ දෙවෙනි බලය x වල ඍණ දෙවෙනි බලය ඍණ භාග වෙනි බලය දැන් දර්ශක සුළු කරමු බලයක බලය සුළු කරද්දී දෙකේ දෙවෙනි බලය වැඩි කිරීම ඍණ භාගය ඉනේකට වරහණක් දැම්මා එකට ඉස්සරහින් ලකුණු දෙකක් ගුණ කිරීමයි ඍණයි කියලා ලකුණු දෙකක් තියෙන නිසා ඒවල ඍණ දෙවෙනි බලය වැඩි කිරීම ඍණ භාගය එතනත් ඍණයකට වරහණක් දැම්ම බෙදීම 3 දෙවෙනි බලය වැඩි කිරීම ඍණ භාගය x වල ඍණ දෙවෙනි බලය වැඩි කිරීම ඍණ භාගය සුළු කරොත් දෙකට දෙක කැපිලා යනවා දෙකට දෙකේ 1යි දෙකට දෙකේ 1යි හැබැයි ඍණයක එතන එන්නේ දෙවරක් 1යි දෙවරක් 1යි දෙවරක් 1 දෙවරක් 3යි දෙවරිනවා දෙකේ ඍණ 1 වෙනි බලය ඒවල ඍණයි ඍණයි වැඩි කරද්දී ධන 1 වරක් 1 1යි පළවෙනි බලය කියන්න ඕනේ නැහැ 3 ඍණ 1 වෙනි බලය x වලත් ඍණයි ඍණයි වැඩි කරද්දී ධන 1 වෙනි බලය එන්නේ ධන 1 බලය ලියුවේ නැතිවට කමක් නැහැ බලයක බලය සුළු කරලා ඉවරයි දැන් ඍණ දර්ශක ධන කරන්න ඕන දෙකේ ඍණ 1 වෙනි බලයෙන් පල්ලෙහාට ගෙනියන්න පුළුවන් දෙකේ පළවෙනි බලය විදිහට 3 ඍණ 1 වෙනි බලයෙන් උඩට ගේන්න පුළුවන් 3 විදියට 3 පළවෙනි බලය විදියට ax කියන දෙන්නගේ තැන් දෙකේ වෙනසක් වෙන්නේ නැහැ ඒවට තිබ්බේ ධන දර්ශක කොහොමත් ඍණ දර්ශක ධන කරද්දි තමයි පැත්ත මාරු වෙන්න ඕන ඔය තමයි ආ කොටසට උත්තරේ ඊළඟට ආ කොටස කියනවා ලකුගණක වගු භාවිත නොකොට අගේ සොයන්න කියලා ප්‍රකාශනයක් ආ කොටස ප්‍රමිලක්කම් එක ලොග් 10 පාදයට 28 ඍණ ලොග් 10 පාදයට 3 ධන ලොග් 10 පාදයට 225 ඍණ ලොග් 10 පාදයට 7
පොදු සාධකයක් විදිහට log 10 පාද එළියට ගන්න ඕන log 10 පාද එළියට ගත්තාම 28 මෙයා බෙදීමක් තියෙන්නේ බෙදීම අඩු කිරීමේ සම්බන්ධයක් නිසා බෙදීම තුන විදිහට දාගන්නේ මෙයා එකතු කිරීමේ සම්බන්ධයක් නිසා ඉරෙන් උඩ 225 මෙයා ආයෙත් අඩු කිරීමේ සම්බන්ධයක් නිසා ඉරෙන් යට 7 දැන් කැපෙනවා කපලා සිදු කරන්න තියෙන්නේ 7 වරක් 1යි 7 වරක් 4යි 3 වරක් 1යි 3 වරක් 721යි ඉතුරු 1යි 15ට 3 වරක් 5යි 75ක් කියනවා log 10 පාදයට 4 වරක් 5 20 2ක් ඉතුරුයි 4 වරක් 7 28යි 2යි 30යි කියනවා ඔය තමයි සම්බන්ධතාවය එතකොට log 10 පාදයට 300 කියලා අපිට ආවේ. 28 වැඩි කිරීම 225 බෙදීම 3 වැඩි කිරීම 7. 4 වරක් 1යි 4 වරක් 4යි 3 වරක් 1යි 3 වරක් 421යි ඉතුරු 1යි 3 වරක් 5යි. ඔතනින් මෙහාට සුළු කරන්න බෑ අපිට. හේතුව මෙයා 10 බලයක් විදිහට ලියන්න බෑ. 300 10 බලයක් නෙවෙයි. समीकरण ක්‍රමවිලක්කම් දෙක ආ කොටසේ 41 වෙනි ගැටලුවේ මම ගන්නම් x x සමානයි 8.9යි 4යි 4 වැඩි කිරීම 0.0 3යි 6 මූලය බෙදීම 1.0 7යි 8 3 වෙනි බලය දැන් මූලයේ බලයක් විදිහට ලියන්න ඕන මූලයේ බලයක් විදිහට ලියද්දී x සමානයි 8.9යි 4යි 4 වැඩි කිරීම log 8.9යි 4යි 4 ධන භාගයයි log 0.0 3යි 6 ඍණ 3යි log 1.0 7යි 8 දැන් ලකු බලන්න යන්නේ පළවෙනි එකේ පූර්ණ සංඛ්‍යා 1යි 0.0 ඉලක්කම් 4කට ඉඳි තිබ්බ ධන භාගයේ වැඩි කිරීම පූර්ණ සංඛ්‍යා පැත්තේ බිංදු දෙකක් තියෙනවා බිංදු දෙකක් කියන්නේ විරුද්ධ 2.0 ඍණ තුන වැඩි කිරීම පූර්ණ සංඛ්‍යා 1.0 පැලියනවා 89.44 ලඝු ගණක වර්ග බලන්න ඕන 89.44 89.4 තියෙනවා 95.13 දැන්ට ඉස්සරහා පිළියේ 4 බැලුවොත් 2 95යි 15යි 36.0 ලඝු බලද්දී 55.63 10.78 ලඝු බලන්න ඕන 10.7 තියෙන්නේ 0.294 බිඳුව ලියන්න ඕන අනිවාර්යෙන් 10.7 ඉස්සරහා 8 තියෙනවා 33ක් ඊට උඩට 4.3යි 7යි 9යි 3යි 12න් දෙක එකක් ඉතුරුයි 1යි 2යි 3යි 0.327යි දැන් ගුණකරන බෙදෙන කොටස් එක හදනවා මම. බිංදු 0.9යි 5යි 1යි 5යි මම ලිව්වා.
धन ऋण देख दिखे बेदुआम ऋण एक दिखे दिखे ऋण धन ऋण पहाट देवरा देख हतरा इतरो पहाड़ देवरा खा तो दा हतरा इतरो दास देवरा अठाई तुनट देवरा एक ऋण तुम्हारा खा तो विषय एक देखा कितरी तुम्हारा देख दाह तुम्हारा देख हाई देखा अटाई तुम्हारा तुन नामे आए तुम्हारा बिंदु बिंदु है ओम गुणकर ने वेदने पटास्ते कह दो देंगे एक तो किरी मडु किरी में पटास्ते लान लो पालवे नी पाद देखे एक तो कर लान लो पाले नवा लोग एक समान है इधर ने एक तो कर दी पाय एकाई हाय एकाई अटाई नामे आए पाय हाताई दुलाहें देखे का कितरुई एकाई नामे आए दहाय देखाई दुलाहें देखे का कितरुई एकाई विने एकाई बिंदु है एकाई ने एकाई के तुना में बिंदु है फिर बिंदु है दशम बिंदु है नामे या एकाई तंग अड़ करनो हाय ने का पहाय नामे ने का एकाई देखे नामे एक दाय दुलाहे नामे एक तुनाई इतने एकाई एक एम बिंदु है एकाई बिंदु बिंदु है बिंदु है और तमाल लोग एक्स तंग अपने लिए ने पुलांग एक समान है यंत्र लोग बिंदु है दशम एकाई तुनाई एकाई पहाय एक दास तुंसिये पहाड़ों को हिंदी में किराना एंड्रॉइड लव गन को आगे एक दास तुंसिये पहाड़ों ने एक दास तुंसिये तुना दिए ना वहाँ दाह तुने पाहे ताव दोलाहक में भी ये दोलाह बारे ना आप इस तरह ही दोलाहन है दाहाय दाह तुने दिए ना वहाँ दाहाय का तुक तुना है बिंदु आए दशम नाम पूर्ण संख्या एक का इंटर ना वहाँ वो तो हमारा उत्तरी है भाई आप महान ने ආසන්න දශම ස්ථාන එකකට නිවැරදිව පිළිතුරු දෙන්න කියලා. ඒ නිසා දශම ස්ථාන එකක් ඉතුරු වෙන්න මෙතනින් එහා අයින් කරද්දී. දැන් ඔබට බලා ගන්න වෙනවා. දැන් අයින් කරන අවසානයේ අයින් කරන සංඛ්‍යාව පහ. අවසානයේ අයින් කරන සංඛ්‍යාව පහ හරි පහට වඩා වැඩි හරි වුණොත් මේ පැත්තට එකක් එකතු කරනවා. ඒ කියන්නේ 1.4 කියලා කියන්නේ. කලින් අවස්ථාවලදී කලින් ගැටලුවලදී අපිට හම්බුනේ හැම වෙලේම ඉවත් කරන සංඛ්‍යාව පහට වඩා අඩු වේවා. දැන් පහට සමානයි පහ හරි පහට වඩා වැඩි හරි සංඛ්‍යාවක් අයින් වුණොත් ඒ අයින් කරන සංඛ්‍යාවට කලින් තියෙන සෙට් එකට එකක් එකතු කරන්න ඕන ඔන්න ඔය විදිහට 41 වෙනි ගැටලුව අවසන් වෙනවා ඊළඟට බලමු 42 වෙනි ගැටලුව 42 වෙනි ගැටලුවේ දිනා තියෙන්නේ ආ කොටස සුළු කරන්න කියලා දීලා තියෙනවා දාර්ශනික සම්බන්ධතාවය पंगे दर्शक संबंधता वे बिना तेरे विजय के मिलिया करना हतलीस देखे आ कोटस हतरे हतराई एक्सर रिने के देवनी बारे दान हतराई रिना हतराई एक्सर इन्हें देवनी बारे बारे का बारे से रुक रो हतरे देवनी बारे एक्सर रिने परक देखा करने को रिना इधर ना इधर एक परक देखा देखा है बाले का बाले शुरू करा कि दर्शक को गुना मिला पीना हाथरे एक करक पीने देखा ही एक सल पीना देखा एक करक पीने देखा नहीं मिला और नौ इधर शुरू हुए थे इलाके टे पीने दर्शक के दाने कर रखे तो हाथरे देवली बाले ही मम्मती है ना एक सल रिने देवली बाले या टेन और एक सल देवली बाले दाने रिना हाथरे देवनी बाले उठ यात्रे टेनवा युक्सर देव देवनी बाले यात्रे टेनवा हरी इतना कोटे ओम वही भी तेरे शुरू कर लाये बोले नवा इतनी यहाँ टा पिटे अंडा आगे अंडे के अंडे लें तो उठ बाला अंडे हाथरे देवनी बाले दास है देवी में युक्सर देवनी बाले दाना एक क्या आते रीना हाथरे देवनी बाले करती ඉනයි ඉනයි දන 4වරක් 4 16 16යි x වල දෙවනි බලය. දැන් යට තියෙන දෙන්නයි කුඩාම් පොදු ගුණාකාරය ගත්තොත් 16යි x වල දෙවනි බලය. කුඩාම් පොදු ගුණාකාරය අමතකයි නම් බලන්න වෙනවා. x වල දෙවනි බලය සහ 16යි x වල දෙවනි බලය කුඩාම් පොදු ගුණාකාරය ගත්තොත් දෙන්නම බෙදන්න පුළුවන් x කින් x 16යි x. ආයෙත් දෙන්නම බෙදන්න පුළුවන් x කින් 1යි 16යි. වටේම සෙට් එක විතර කොහොම මෙයා දාසියයි x වර්ගයේ දා x වර්ගයෙන් බෙදපුවාම 16යි 16 වරක් 16 256යි දාන 16යි x වර්ගයේ 16යි x වර්ගයෙන් බෙදපුවාම 1යි 1 වරක් 1යි 256යි 1යි 257 බෙදීම 16යි x වර්ගය කියලා එනවා ඔතනින් එහාට අපිට සුළු කරන්න විදියක් නැහැ
लघुगणक वगु बाविता नोकोट एक्सी स्वयं प्रकाशने अभी प्रकाशन दिखाई लोक दहायपादेट एक्स समान लोक दहायपादेट हेट हतर ऋण लोक दहायपादेट देख दान देखाई लोक दहायपादेट समीकरण समान रत्न लघुगणक पदांतर्गत समीकरण එනිසා දෙපැත්තෙම ලකු එළියට අරගෙන කපලා දාන්න ගන්නවා 2යි log 10 පාදයට x කියන එකේ මම මේ දෙක ගෙනියනවා x ගේ බලයක් විදිහට සමානයි log 10 පාදයට 64 ඍණ log 10 පාදයට 2 ධන log 10 පාදයට 3 දෙවෙනි බලය කියලා මෙයාත් බලයක් විදිහට ගෙනියනවා දැන් දෙපැත්තෙම log 10 පාදයේ එළියට ගන්නවා लोक दहाय पादेट एक स्वर्ग समान लोक दहाय पादे लेट गाता हटातर बेदीम ऋणतीर निशा बेदीम देख रणतीर निशा गुणतीरी मोटर टेने तुने देवनी बारे एंसुल करण दीर में लोक दहाय टे लोक दहाय के पुआ एक स्वर्ग समान आई हटातर वेड किरीम तुने वर्गे नामे आई बेदीम देख देवराक एकाई देवराक अखिल तीस देख लिया ने पुलवां दास सेवारा देख के ला वार्ग पद्यक सहा पूर्ण वार्ग्यक नौन पद्यक एक तो गुणित आप की एक समान है दास सेवारा देख वारा नामे मूले दासे मूले हाथराई नामे मूले तुनाई ये दिन नहीं ये टेकन ना मूल देखे तुरुई हाथरा वारा तुम बलहाई मूल देखा ही किया है तो तमा एक्स के उत्तरे इलाके लघुगणक वगु बाविता कोट दीला दीन संबंधता आगे फलमु दशम स्थान निवेदी से दीला दीन संबंधता आगे तीन विधि समीकरण विजय पद पावचिकर मंगट वाई समान आई बिंदु आई दशम बिंदु आई नमे आई देखे तुम्हें निभाले मेडिकिरी में बिंदु आई दशम बिंदु आई अट्टाई तुनाई देख बेदीम वर्गमूल बिंदु आई दशम पहाई बिंदु आई तुनाई देख मैं मूल बाले विधि ले लिया नोन वाई समान आई बिंदु आई दशम बिंदु आई नमे आई देखे तुम्हें निभाले मेडिकिरी में बिंदु आई दशम बिंदु आई अट्टाई तुनाई देख बेदीम बिंदु आई दशम पहाई बिंदु आई तुनाई एक वर्गमूल एक भाग लेत्र लघुदान लोक वाई समान आई लोक प्रणा के तृतीय बिंदु आई दशम बिंदु आई नमे आई देखे तुम्हें निभाले पेडिकिरी में बिंदु आई दशम बिंदु आई अटाई तुनाई देख बेदीम बिंदु आई दशम पहाई बिंदु आई तुनाई एक भाग ले निभाले समान किरी में चटिंग टाइम में वरहना ही करनो लोग बिंदु आई दशम बिंदु आई नामे आई देखे तो मेरी बाले कहीं के लिए मैं नोट दाने लोग बिंदु आई दशम बिंदु आई अटाई तुनाई देख फिर लोग बिंदु आई दशम पहाई बिंदु आई तुनाई एक ही भाग रही नहीं बाले मैं बाले इस तरह के गेंद लोग मैं तो मेरी बाले आती इस तरह के गेंद मैं भाग रही नहीं बाले आती इस तरह के गेंद तुनाई लोग बिंदु आई दशम बिंदु आई नमे आई देख दान लोग बिंदु आई दशम बिंदु आई अटाई तुनाई देख ऋण बागे आई लोग बिंदु आई दशम पहाई बिंदु आई तुनाई देन लघु बराने तुने हे ममली हुआ वेड किरी बिंदु देखा तीन निशा व्यूति देखाई दशम
दान बिंदु देखा तीन इंसान दूसरी देखा ही दशम रीन बागे बड़ी किली में बिंदु एका तीन इंसान दूसरी देखा ही दशम दें लगु बलना हाँ अनु देखे बिंदु ए लगु अनु देखे बिंदु ए नामे है ही तुम्हारी यात्र इलाका असुर तुम्हें देखे लगु असुर तुम्हें देखे लगु तीन वा नमदास दिसी एका ही इलाट पनाहे तुने एक पनाहे तुने तीने हत्या वाली दासे सराय के तीने कर हत्या वाली दाहत डेम पाले ये को गुना कर गया तुम्हारा कटे इस यात्री मतलब तुम आप कितने तुम्हारा तुरन नामे ये तुनाई दुलाहिं देखे काक कितने तुम्हारा खाई दाहा टाई काई दाहा नामे नामे काक कितने तुम्हारा कामे इसिया टाई काई इसिया के नाता देखा कितने තුන්වරක් පින දෙක විනහයයි ඉතුරු ධන දෙකයි දෙන්න ගල කුළු වෙනස් ලොකේ කියලා කුණ රින 5 2 4යි විවුති 4.8යි 9යි 2යි 4 ධන විවුති 2.9යි 2යි 0.1 රින දැන් බෙදන්න තියෙනවා බෙදද්දි මේ රින පදයක් තියෙනවා විවුති 2 විවුති 1 දෙකෙන් හරියටම බෙදෙන්නේ නැහැ දාහතට මෙතන ගණන් තියපු එකත් එක්ක හතර අරගෙන බලන්න. දාහතර දෙවරක් අට 16යි ඉතුරු එකයි 10ට දෙවරක් 5යි එකට දෙවරක් 0.17 කටයි. ඔන්න ගුණ කිරීම බෙදීම් කොටස් ටික ඉවරයි. දැන් මම පළවෙනි පද දෙක එකතු කරනවා. 4යි 1යි 5යි 2යි 0.2යි 9යි 2යි 11යි 1 එකක් ඉතුරුයි 8යි 1යි 9යි 9යි 18යි 8 එකක් ඉතුරුයි. ඒක ධනයි. ධන 1යි ඍණ 4යි. ධන 1 එකතු කිරීම ඍණ 4. ධන 1 ඍණ 4 ඍණ 3යි. මේ ඍණ 3ට එකතු කරන්න ඕන ආයෙ ඍණ 2ක්. ඍණ 3 එකතු කිරීම ඍණ 2. ඍණ 3 ඍණ 2. දෙන්නගේ ලකුණු සමානයි. කියන ලකුණම දානවා එකතු කරනවා 3යි 2යි 5යි. විවුති 5.8යි 1යි 2යි 5යි. ඍණ විවුති 1.8යි 5යි 0.8යි. දැන් අඩු කරන්න යන්නේ. ඊළඟට ලේනවා මම ලොග් බයි. සමානයි. පහෙන් අටක් බෑ. පහළෙන් අටක්. හතයි. මෙතන තියෙන්නේ දෙකයි. එකයි. එකෙන් බිඳුවක් එකයි. එකෙන් පහක් බෑ. 11න් පහක් හයයි. මෙතන හතයි. හතෙන් අටක් බෑ. ගණ්ඩ විදියකුත් නැහැ. හතෙන් අටක් බෑ අඩු කරන්න. මෙතන හතක් තියෙන්නේ. හතෙන් අටක් අඩු කරන්න බෑ. ගණ්ඩ විදියකුත් නැහැ. එහෙනම් අපි කරන්නේ මෙතනට ගණක් තියෙනවා ධන එකක්. මේ පැත්තට ගණක් තියෙනවා ඍණ එකක්. අඩු කරන්න බැරි නිසා දැන් 17 8ක් 9යි මෙතන ඍණ 1යි ඍණ 5යි ඍණ 6යි ඍණ 6 අඩු කිරීම ඍණ 1 ඍණ 6 අඩු කිරීම ඍණ 1 ඍණ 6 එකතු කිරීම 1 වෙනවා ලොකේ කියලා කොන ඍණ 6 එකක් 5යි විවුති 5.9යි 6යි 1යි 7 කියන වෙනවා ඔය තමා ලොග් බයි දැන් අපි ලොග් නැති කරනවා y සමානයි anti log විවුති 5.9යි 6යි 1යි 7යි. නමදාස් 617 කොහෙද තියෙන්නේ කියලා හොයන්න ඕන. නමදාස් 617 14 තියෙනවා 91 5. 91යි 5යි. ඊට කලින් විවුති 5ක් තියෙන නිසා බිංදු 5ක් දාගන්න ඕන. හැබැයි එක බිංදුවකට පස්සේ තමයි හැම වෙලේම තිත තියන්නේ. 91 96යි 17 නෑ 96යි 14 තියෙනවා 91 5. තව තුනක් මදි. ඉස්සරහින් බැලුවොත් 3 තියෙනවා 6. y සමානයි. හරි දුවේ පුතේ එහෙනම් අද ලොග් ගණක කොටස මම මෙතනින් නවත්වනවා වීඩියෝ එක අනවශ්‍ය විදියට දිග වෙන නිසා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් පුළුවන් තරම් ඉක්මනට හමු වෙමු. එතකන් සමු ගන්නවා. चैनल को सब्सक्राइब करें इस तरह बेल आइकन क्लिक करना
සියලු දෙනාටම සුබ දවසක්.